එහෙනම් ඔයාලා අද එකතු වෙලා තියෙන්නේ නිකන් සල්ලි හොයන ක්‍රමයක් ඉගෙන ගන්න. ඒක කරන්න තියෙන්නේ හරිම ලේසි ක්‍රමයක්. ඒක ඔයගොල්ලෝ නිකන් ෆෝන් එක පාවිච්චි කරනලාට ඔයාලා ෆෝන් එකට නිකම්ම ඩොලර් පිරෙනවා. ඇප් එක ඩොලර් පිරෙනවා. ඔයාලට ඒක කෙලින්ම ඔයාලා වොලට් එකට ලබා ගන්න පුළුවන්. මම කලිනුත් දාලා ඉතින් ගේම් ගහලා සල්ලි හොයන ක්‍රමයක් හරිම ලේසි. දවස ඩොලර් 5ක් පමණ 5කටත් වැඩි හොයා ගන්න පුළුවන් ඒ ක්‍රමයක්. ඒක මගේ චැනල් එකේ වීඩියෝ එක දාලා ඇති, ඒක බලලා ඒකත් බලන්න. හරි, අපි මේ වීඩියෝ එකට යමු. මේ වීඩියෝ එකට කලින් මතක් කරන්න ඕනි මේක හදද්දී ගොඩක් දෙනෙක්ට ඩොලර් 3ක් ෆ්‍රී හම්බෙන්න පුළුවන් සමහර කට්ටියට ඩොලර් 3ක් ෆ්‍රී හම්බෙන්න නොවෙන්නත් පුළුවන්. ඒක ඉතින් වාසනාව අනුව තමයි ඉතින් ඒක හැමෝටම ලැබෙන්නේ නැහැ. බලමු අද අපි හදලා මට හම්බ වෙයිද කියලා. යමු අපි වීඩියෝ එකට. ඔයාලා කවුරුත් ඔයාලගේ Google එකට යන්න. Google එකෙන් සර්ච් කරන්න honeygame.com කියලා සර්ච් කරගන්න ඕන. සර්ච් කරගත්තා. සර්ච් කරගෙන ඉවරලා මේ උඩම තියෙන ලින්ක් එක ටච් කරගන්න. හරි. ඔයගොල්ලෝ පේන්න මෙතන තියෙන ඩොලර් 3ක් ෆ්‍රී කියලා. බලමු අපි මට ඒක හම්බ වෙයිද කියලා. අපි පොඩ්ඩක් බලමු ඊට ඉස්සරහ බලමු පොඩ්ඩක් වෙබ්සයිට් එක. මෙතන දාලා ක්ලේම් your dollar 3ක් ගිෆ්ට් හම්බ වෙනවා කියලා. ඒක ෂුවර් නැහැ ඉතින් ගොඩක් කට්ටියට හම්බ වෙනවා. ගොඩක් කට්ටියට හම්බ වෙන්නේ නැති වෙන්නත් පුළුවන්. අපි බලමු ඉතින් ඒක. දැනට මේ ඇප් එකෙන් වෙබ්සයිට් එකෙන් ගෙවලා තියෙනවා මිලියන 4ක් පමණ ඩොලර්. නෑවනේ. ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තියෙනවා. අපි බලමු එහෙනම් මේකේ ඉදිරියට වැඩ කරන්නේ කොහොමද කියලා. අපි මෙතන get app කියන ටච් කරගමු. බලමු මට හම්බ වෙයි කියලා ඩොලර් 3ක් ෆ්‍රී. බලමු. හරි. අපි වෙබ්සයිට් එකට ආවා. අපි තාම ඇකවුන්ට් එකක් හදාගෙන නැහැ. අපිට ඇකවුන්ට් එකක් හදන්න මේකේ අපි අනිවාර්යෙන් මේකේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියන්න ඕනේ. ඔයාලට ඒක ෆෝන් එකෙන්, ලැප් එකෙන්, කම්පියුටර් එකෙන් ඕන එකකින් කරන්න පුළුවන්. අපි එහෙනම් මේකේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගමු. මෙතන යටින් දාලා දෙන ඩවුන්ලෝඩ් for Android කියලා අපි ඒක ටච් කරගමු. හරි. ඩවුන්ලෝඩ් again කියන ටච් කරගෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරගමු. හරි, ඇප් එක ඩවුන්ලෝඩ් වුණා. අපි දැන් ඇප් එක ඕපන් කරගමු. පොඩි MB ප්‍රමාණයක් ඇප් එක තියෙන්නේ. මං ඉක්මනටම ඩවුන්ලෝඩ් වුණා මගේ. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්පීඩ් නම් ඉක්මනට ඩවුන්ලෝඩ් වෙනවා. MB 7ක් 8ක් විතර තමයි තියෙන්නේ ඇප් එක. බලමු. තාම ඉන්ස්ටෝල් වෙන ගමන් තියෙන්නේ. හරි, අපි එහෙනම් දැන් ඇප් එක ඕපන් කරගමු. අපිට ඇප් එක ඕපන් කරපුවම පෙන්වන්නේ මේ වගේ, කියලා තියෙන ඇප් එක ගැන විස්තර ගොඩක්. ඔයාලට ඕන නම් මේක කියවලා බලන්න පුළුවන්. ඉතින් මම වැඩි කියවන්න යන්නේ නැහැ. කියවන්න ඕනේ නැහැ. අපි මේ යට තියෙන නිල් පාට ටච් කරගමු. අපි මෙතනත් මේ තියෙන නිල් පාට ටච් කරගමු. මෙතන next එක ටච් කරගන්න, මෙතන next දෙන්න, මෙතන next දෙන්න, මෙතන next දෙන්න. ඔයාලට ඕන නම් මේ තියෙනවා කියවලා බලලා හිමීට මේක කරන්න පුළුවන්. මම ඉතින් ඉක්මනට කරන වීඩියෝ එකක් නැත්තම් දිග වෙන නිසා කියවන්න දෙයක් නැහැ ඉතින් මේ ඇත්තටම. හරි, මෙතනත් අපි නිල් පාට ටච් කරගමු. මෙතන තියෙන්නේ ෆෝන් එකේ ඩේටා ලිමිට් එකක් දෙන්න දීලා අපි මේකට නෝ දෙමු. ලිමිට් එකක් දෙන්න අවශ්‍ය නැහැ ඕන තරම් ඩේටා. කියන්නේ නෝමල් ඩේටා කැපෙනවා කියලා නෙමෙයි. ඔයගොල්ලෝගේ පැකේජ් එක ඔයාලා FB පාවිච්චි කරනවා, WhatsApp පාවිච්චි කරනවා, YouTube පාවිච්චි කරනවා. ඒ වෙලාවට ඔයගොල්ලෝ පාවිච්චි කරන ඩේටා ටික මේ ඇප් එකට ඇවිල්ලා මේ ඇප් එකෙන් අපිට ඩොලර් දෙනවා. ඒ දැන් අපි මෙතන නෝ කියන ටච් කරලා ඩන් කරගමු. මෙතන මෙහෙම එරර් එකක් ආවොත් අපි ඒක ටච් කරගෙන use mobile data දෙන්න ඕන. හරි, ඒක අපි කරගත්තා. ආයි බැක් යමු. හරි, අපි දැන් ඇවිල්ලා තියෙන ඇප් එකට තාම ඇකවුන්ට් එකක් හදලා නැහැ. අපි හැම ඇකවුන්ට් එක හදන්න මේ sign up claim කියන එක ටච් කරගන්න.. හරි, දැන් අපි බලමු. දැන් අපිට ඊමේල් එකක් දීලා පාස්වර්ඩ් එකක් දීලා ඇකවුන්ට් එක හදන්නත් පුළුවන්, Facebook password එකක් ගන්නත් පුළුවන්. ඉතින් ඉන්න Google කියන එකෙන් අපි ලොග් මේක ලේසි Google account එකක් දීලා ලොගින් වෙන්න පුළුවන්. ඇකවුන්ට් එක තිබුණ ඇකවුන්ට් එක නැති නිසා නේ ඔයාලා මේක බලන්නේ. මේ Google එකෙන් ලොග් වෙනවා. ඔයාලට කැමති එකෙන් ලොග් වෙන්න පුළුවන්. මං Google එකෙන් ලොග් වෙනවා. මං කැමති ඇකවුන්ට් එකක් දීලා ලොග් වෙමු. බලමු මට ඩොලර් 3ක් හම්බ වෙයිද කියලා බලමු. සමහරවිට හම්බ වෙන්නත් පුළුවන්, හම්බ වෙන්නේ නැති වෙන්නත් පුළුවන්. හරි, මම දුන්නා. හරි, ඇකවුන්ට් එක ක්‍රියේට් වුණා, බලමු. මට නම් ඩොලර් 3ක් හම්බුනේ නැහැ. කමක් නැහැ, මට හම්බුණ දාට ඔයාලට අනිවාර්යෙන් හම්බ වෙන්න පුළුවන්. ටික දෙනෙකුට හම්බ වෙන්නත් පුළුවන්. ඉතින් ඒක ලක් එක අනුව තමයි තීරණය වෙන්නේ. හරි, ඇප් එක හදාගෙන ඉවරයි. දැන් අපිට කරන්න කිසි වැඩක් නැහැ. දැන් අපි නොටිෆිකේෂන් එක බලමු පොඩ්ඩක් ඔබට පේනවා ඇති. මෙතන ඒ ඇප් එකේ මේ නොටිෆිකේෂන් ඇතුලේ නැති වෙන්නෙත් නැහැ. අපිට ඒකෙන් පෙන්නනවා ඔයගොල්ලෝ වෙන එතන. දැකන මගේ බැලන්ස් එක දැන් මං ඇප් එක හැදුවා විතරයි. මගේ බැලන්ස් එක 8.32ක් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඩොලර් 0.1ක් තියෙනවා දැනටත් මං ගාව. ඒ කියන්නේ වැඩි වෙලාවක් ගියේ නෑ ඒ ටික හම්බ වෙන. 0.4ක් පිරලා. මේක අනිවාර්යෙන් ඩොලර් 20 වුණ ගමන් ඔයාලට විත්ඩ්‍රෝවල් එකක් ගන්න පුළුවන්. ඔයාලට මේක ඉක්මනට කරගන්න මේකේ ෆ්‍රෙන්ඩ් ඇඩ් කරගන්න පුළුවන්. ගොඩක් දේවල් කරන්න පුළුවන් අපිට. ඔයගොල්ලෝ මෙතන ලින්ක් එකක් තියෙන, මේ ලින්ක් එක මේ share with your referral link, A link එක දීලා යාළුවන්ට යාළුවෝ ඇඩ් කරගත්තම ඔයාලගේ මේ ස්පීඩ් එක වැඩි වෙනවා, මේ පිරෙන ස්පීඩ් එක වැඩි වෙනවා. දැන් මේ යාළුවෝ 4 5ක් ඇඩ් කරගත්ත ගමන් ඉක්මනටම මේක පිරලා යනවා. දවස් සතියෙන් විතර ගන්න පුළුවන් ඩොලර් 20ක් සාමාන්‍යයෙන්. ඒ නෑ නිකම්ම තිබ්බොත් ටික දවසක් යයි, නැත්තම් ඉක්මනට ගන්න පුළුවන්. ඩොලර් 20 තමයි ආයෙත් ඔයගොල්ලන්ට මේක මුල ඉඳන් පිරලා ආයෙත් මුල ඉඳන් ආයෙත් ගන්න පුළුවන්. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. බලමු පොඩ්ඩක් විත්ඩ්‍රෝ කරන්න ගන්න ගිහිල්ලා. එහෙනම් හෝම් කියන පැත්තෙන් මෝ කියලා තියෙන එක ටච් කරගන්න. මේක මේ උඩින් තියෙන මගේ දැනට මෙතන පේ අවුට් කියන ටච් කරගෙන බලමු. ඒක ටච් වෙන්නේ නැහැ. ඒක ටච් වෙන්න ඩොලර් 20 පිරෙන්න ඕන. මම හිතන්නේ නැහැ ඔයගොල්ලෝ ෆෝන් එකේ පාවිච්චි කරන විදිය අනුව තමයි ඒක ඒ වේගය තීරණය වෙන්නේ, ස්පීඩ් එක. ඔයගොල්ලෝ දවසෙන් ෆෝන් එක ගෙන එන්න ඉක්මනටම ඩොලර් 20 පිරෙන්න පුළුවන්. ඩොලර් 20 පිරුණු ගමන් ඔයගොල්ලන්ට විත්ඩ්‍රෝල් එක ගන්න පුළුවන්. මගේත් දැනටත් ඩොලර් 0.8 0.1ක් පිරිච්ච නිසා දැන් විනාඩි කිහිපයක් ගියේ. බලමු මම තව වැඩි කලකින් මගේ පිරුණ ගමන් මම අනිවාර්යෙන්ම විත්ඩ්‍රෝ කරන වීඩියෝ එකක් අරන් එන්නම්. මම තව කලින් වීඩියෝ එකකුත් දාලා ඇති ගේම් ගහලා සල්ලි හොයන ක්‍රමයක්. ඒකත් හරිම ලේසි. ඔයගොල්ලෝ ඒකත් බලන්න. එහෙනම් මම මේ විත්ඩ්‍රෝල් වීඩියෝ එක අනිවාර්යෙන් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.